Hi guys, welcome to my YouTube channel. ඉතින් අද අපි කරන්න යන්නේ keyboard review එකක්. මේක ඇවිල්ලා HP ළඟින් build කරපු GK400F කියන mechanical and gaming keyboard එක ගැන. මුලින්ම අපි මේකේ අන්බොක්සින් එකට යමු. ඊට පස්සේ අපි කතා කරමු මේකේ ෆීචර්ස් වගේම මේකට හම්බෙලා තියෙන ස්පෙෂල් ෆීචර්ස් මොනවද කියලා. බොක්ස් එක අන්බොක්ස් කරාට පස්සේ අපිට තියෙනවා මෙන්න මේ වගේ ඩීටේල්ස් ටික දීලා. ප්‍රොඩක්ට් නෝටිස් එකයි, වොරන්ටි කාඩ් එකයි, HP ලගේ මැනුවල් බුක් එකයි. ඊට පස්සේ අපිට තියෙනවා කීබෝඩ් එක. මෙහෙම එළියට ගමු. ඒත් එක්ක මේකේ වයර් එක දීලා තියෙනවා, කීබෝඩ් එක දීලා තියෙනවා. මේ තියෙන්නේ අද අපේ භාණ්ඩය. ඇත්තටම හොඳ පැකින් එකක් මෙයාලා දීලා තියෙනවා මේකට. සුපිරි. මේක අපි එළියට අරගෙන මේකේ ඩිසයින් එක ගැන කතා කරනකොට මේක ෆුල් සයිස් මැකැනිකල් කීබෝඩ් එකක්. ඒ වගේම නම්බර් පෑඩ් එකත් එක්කම මේකට කීස් 104ක් ඉන්ක්ලූඩ් වෙනවා. කම්පැක්ට් එජ් ඩිසයින් එකකුත්, scratch and dust resistant metal panel එකයි. ඒ වගේම ටයිපින් වලදී අපිට අතට දැනෙන අර ස්ටයිලිෂ් වයිබ් එක. ඔයාලට ඇහෙනවා ඇති ඒ මැකැනිකල් ගතිය අතට දැනෙනවා. අපි මේකේ ලයිටින් ගැන කතා කරනකොට RGB rainbow backlight එකක් වගේම මල්ටිපල් ලයිටින් ඉෆෙක්ට්ස් උත් අපිට බලා ගන්න පුළුවන්. බිල්ඩ් ක්වොලිටි එක ගත්තොත් නම් මේක මාරම සොලිඩ්. මොකද ඔයාලට අතට දැනෙන ගතියක් වගේම මෙටල් පැනල් එකකුත් මේකට හම්බෙලා තියෙන නිසා. ප්‍රොඩක්ට් එකක් ගත්තාම ඉතින් හැමෝම කතා කරන්නේ ඒකේ ඩියුරබිලිටි එක ගැන. මේකට HP ලා කියන විදියට 50 million key life span එකක් දීලා තියෙනවා. කනෙක්ටිවිටි එක ගත්තොත් මේක ඇවිල්ලා 1.6 meter USB gaming keyboard එකක්. ඒ වගේම Windows and Mac OS දෙකටම මේක සපෝට් කරනවා. මැකැනිකල් කීබෝඩ් එක ගැන කතා කරනකොට ඊළඟට හැමෝම කතා කරන ටොපික් එක තමයි ගේමින් පර්ෆෝමන්ස් ගැන. GK400F කියන කීබෝඩ් එකේ රෙස්පොන්සිව් ටයිම් එක මාරම ෆාස්ට්. ඒ වගේම FPS ගේමින්ස් වලදී ස්මූත් එක්ස්පීරියන්ස් එකක් මේක ලබා දෙනවා. මේ කීබෝඩ් එකේ වේට් එක ගැන කතා කරොත් ග්‍රෑම් 680ක් වගේ ඉතාමත් හොඳ වේට් එකක් මේකට තියෙනවා. ඊළඟට අපි යමු ස්පෙෂල් ෆීචර්ස් ගැන කතා කරන්න. මේ කීබෝඩ් එකේ එක ස්පෙෂල් ෆීචර් එකක් තමයි ඉන්ටෙලිජන්ට් ස්ලීප් මෝඩ්. ඒ කියන්නේ ඔයාගේ PC එක ස්ලීප් මෝඩ් එකට ගිහිල්ලා විනාඩියක් ඇතුළත කීබෝඩ් එකේ බැක්ලයිට් ඔක්කොම ටික ඕෆ් වෙනවා. ඒ වගේම එලිවේටඩ් කී කැප්ස් තියෙන නිසා ක්ලීන් කරන්න උනත් මාරම ලේසි. මේ වගේ තවත් ටෙක් රිවිව්ස්, ටෙක් වීඩියෝස් බලා ගන්න ඕන නම් අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා පහළ තියෙන බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගෙන ඉන්න. ඊළඟ වීඩියෝ එකෙන් නැවත හම්බෙමු මේ ලෝකිස් ටෙක් වයිබ්ස්.